අද වාගේ කාලෙකත් මෙහෙම ඉඳගෙන බණ අහනවා නම්, අද කාලේ ජීවිතේ අත්හරිනවා නම්, අද කාලෙත් දන් දෙන්න මෙච්චර ආස නම්, බණ අහන්න ආස නම්, කෙලෙස් දුරු කරන්න අද කාලෙත් ආස නම් අමාරු වුණාට රහතුන් ළඟ, බුදුරජාණන් වහන්සේ ළඟ එයා කොහොමටත් අත්හරිනවා. දෙතිස් මහා පුරුෂ ලක්ෂණයන්ගෙන් සුසැඳි ඒ සුන්දර බුදුරජාණන් වහන්සේගේ රූපශ්‍රීය දැක්කට පස්සේ සියල්ල අමතක වෙනවා. බුදුරජාණන් වහන්සේගේ බ්‍රහ්මස්වරයෙන් මිහිරි ඒ දහම් පද අහනකොට ඔක්කොම අමතක වෙනවා. මේ පින් පුරවපු ඒවා, මේ අමාරුවෙන් කරගත්ත පින්, කරදර මැද කරගත්ත පින්, ඒ සියල්ල එක තැන විපාක දෙනවා. ඒ නිසා කරදර ගොඩේ අමාරුකම් මැද කරන පින ගැන සතුටු වෙන්න. ගොඩාක් සතුටු වෙන්න. මේ පින, අද මේ රැස් කරගත්ත පින කවදා හරි ඔබගේ ඔය දුක නැති කරනවාමයි. ආය අඬන්න දෙන්නේ නෑ. ඒක පිනෙන් කරන්නේ. ආය ගුටි පැට කාගෙන දහදුක් විඳින්න දෙන්නේ නෑ මේ පිනෙන්. ඒක පිනෙන් කරන්නේ. ඔබ මේ පින කරනකොට මුහුණ දුන්නේ යම් බාධාවකටද මේ පින විසින් ඔය බාධාව නසනවාමයි. ඒක කරන්නේ පිනේ විපාකෙන්. හොඳට මතක තියාගන්න. මේ වගේ බලවත් පින් කරනකොට බාධා එන්නේ එක්කෝ රාගෙන්, එක්කෝ ද්වේෂයෙන්, එක්කෝ මෝහයෙන්. ඉතින් මේ පිනේ විපාකය නිවන දක්වා යනවා නම් එයාගේ කෙලෙස් නැසෙනවා කියන්නේ මොකද්ද? රාගයම නසනවා, ද්වේෂයම නසනවා, මෝහයම නසනවා. ඒ නිසා කරදර එන්න එන්න කුසලේ කරන්න ඕන. බාධා එන්න එන්න මේ ඒ කුසලේ කරන්න ඕන. පින කරන්න ඕන. ඒ පිනේ විපාක විසින් Tamanට බාධා කරන කෙලෙසේම නසලා දානවා. පින් කරනකොට කරදර බාධා එද්දි හොඳට හිතට ගන්න මම මේ කරන පිනෙන් කවදා හරි මේක නසනවාමයි කියලා. ඔබට රාගය නම් එන්නේ බාධාවට, ද්වේෂය නම් එන්නේ බාධාවට, මෝහය නම් එන්නේ බාධාවට, ඊර්ෂ්‍යාව නම් එන්නේ බාධාවට. ඒ පිනෙන් ඒක නසනවාමයි..